ඔය බේනවා මෙහෙම ඇවිල්ලා. ඔව් ඔව්. අවිස්සා. බෝතල් දෙන්න දාන්න ඕන බං. ඔව් බෝතල් දෙන්න දාන්න බං. දැන් ඇති දුර කා ගැහුවා. ඉතරේ මදි. අඩිය අල්ලනවා බං. අල්ලනවද? මදි. නෑ වටේට දාපන් ඈ. මේක වටේට. ඒ මේ දාන්න. බඩු ගියා. දාන්න. බලන්න පුතා. දානියක් පොඩ්ඩක්. මේක ඇවිල්ලා ඉඳන් තමයි අවුල යන්නේ. ආ බං කර ලං කරන්න. ඔය දැන් අල්ල ඔය තියෙන ඉතින්. ඔය හොදි එක නෙමෙයි. එහෙනම් අර හොදි එක විසික. මොන හොදිද? සැමන්. සැමන් එකේ වතුර. ඒ දැන් උඹ කියන පල්ලට දාන්න කියලා. අනේ. මන්ද කියනවා නේද වතුර කිව්වේ? සැමන් වතුර නැද්ද? වතුර විසික් නේද? ඒක අතරේ පාලට දුන්නා. අඩේ සැමන් වතුර විසික් නෑ නේ. සැමන් වතුර පල්ලට දාන්න. කොහොමද දන්නේ? කොහොමද දැන් ඔය වීඩියෝ එකේ තත්ත්වය? පොර පොර. අනේ මාව වීඩියෝ කරන්න එපා යකෝ. බෝතල් ටිකක් දාන්න යන්න බං. දැම්ම දැම්ම. ඔය මේ දුන්න අර වෙනවා බං. අර ගා හුලා යන්නේ නෑ කට්ටිය. අප්පා නේ. මදි වගේ නේ බං. ආ පොඩ්ඩයි වගේ. ඔය ගියා. ඔබ හැංගුවේ නෑ නේද? ඒක පයිට් මේ තව පැකට් එකක් දෙන්න කියෝ බං. නෑ දැම්ම කල් දැම්ම. අනේ රත් වෙලාද බං? දැන් නම් ටිකක් රත් වෙලා. ඒ නෑ හරි. අරක ඒ කැනල්ලම අල්ලගත්තා බං. නෑ නෑ නෑ. රත් වෙද්දි රාබා ඉවරනවා. ඒ තමයි. රත් වෙද්දි රාබා ඉවරනවා. ඊට මොදේ ජෙසේ වම්බා. මේ සොසේජස් බල බල ඉතින් අපිට ඕන හිටගෙන බෑ. මේ තව බෝතල් එකක් දාපන් අවිස්ස. තව බෝතල් එකක් දාපන්. තෙල් තෙල් ඔක්කොම ටික දාන්න මේ ඉතුරුවා. ඕක මැද්ද වල හාරලා මැද්දට දාපන්. මැද්දට නෙමෙයි. වටේ වටේ ඉන්න ඕන බං. බදාම කපනවා ඊට දෙපැත්ත කපනවා. දාපන් ඕ. රවුම් හතරක් විතර යන්න එකයි රවුම් හතරක්. ඇති ඇති මැරෙන් යන්නේ බං. දාමු දා දා. අර මේ තව මේක තව රත් වෙන්න කොත් වෙලා යනවා. පාඩේ. දා ඕක. මේක ඇවිලෙන්නේ නෑ යට. ඒ අර තරහ හරි නෑ. නෑ ඇවිලෙන්න බං. අර හනස් ගමු බං. නෑ බං. එපා දුම් ගහනවා. ඔය සොස්. සොස් බඩු වෙනවා ඈ. බඩු වෙනවා තාඩි. බඩු මග බඩු වෙනවා. බඩු දැනලා එනවා. ආ අර ලං කරන් සාද්දෙත් එපා. කැමැත්තේ ගහපන්. ගොත්තු ලුක් එක ගන්න. ගොත්තු ලුක් එක ගන්න. මීල් එක මීල් එක. එහෙම රත් වෙන්න දැන් හරියන්නේ නෝ. ඒ මල්ලි ඔක කරන්න බෑ. අර යපපෝ. ඒ පොඩි තියන් කොහොමද? එපා ඒ ඇතුලේ තියෙන ඇතුලේ මේකට දාන්න හොදි. ඔය ඕක දාන්න. මේකට දාන්න නෑ හොඳ විශ්සයි. මේ කැපෙන පැත්තට උන් ගැහුවේ. ඔව් ඔව් බං. ආ ඔව් බං. විශ්වාසයක්.